මේ හරියේ මෙන්න මේ පාර එකතු වෙන තැන තියෙනවා පොදු නාන ලිඳක්. පිං ලිඳ කියලා මෙතනට කියන්නේ. ඉතින් මේ අපේ ගෙදර ගේට්ටුවත් එක්ක අපිට තියෙන චැලෙන්ජස් කීපයක් ගැන මම අද කතා කරනවා. ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ ඕගොල්ලෝගේ ප්ලෑන් එකේ ටයිම් ටේබල් එකේ සුවිශේෂීම දවස් දෙකක් වෙන්න ඕනේ මේ සෙනසුරාදා සහ ඉරිදා. ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ දරුවෝ හැමෝම. ඉතින් වෙනද වගේම ජය විජේ සිසවි අලුත්ම වැඩසටහනට එකතු වෙලා ඉන්න මම හයි এডুকেෂන් ශ්‍රී ලංකා ආයතනයේ සමග වෛද්‍ය දුරින් ධර්මරත්න. ඉතින් අලුත්ම වෙනස්ම පරිසරයක ඉතින් මගේ පිටිපස්සෙන් ගහකොළ හොඳට පේනවා ඔයගොල්ලන්ට. මම හිතන්නේ මේ පරිසරේ නැවුම් පරිසරේ ඉඳන් සෙනසුරාදා හවස් වරුවක මම මේ වැඩසටහන කරන්නේ. ඉතින් මම හිතුවා ගෙදර ඉන්න ගම ඔයගොල්ලන්ට වටින කියන දෙයක් දෙන්න අපිට අවස්ථාවක් තියෙන වෙලේ පොඩ්ඩක් කතා කරලා යන්න ඕනේ කියලා. හරි. ඉතින් කල්පනා කරනෝනේ මුලින්ම මේ කතා කරන්නේ A level, O level සහ යුනිවර්සිටි මට්ටමේ විශ්වවිද්‍යාල මට්ටමේ අධ්‍යාපනය ලබන අපේ දරු දරියන්ට තමයි මේ පළවෙනි දෙවෙනි තුන්වෙනි අවවාද ඔක්කොම අද වැඩසටහනෙන් ඉදිරිපත් කරන්නේ. ඉතින් මුලින්ම මතක තියාගන්න ඕනේ සැදී පැහැදී අහගෙන ඉන්න. මේක අධ්‍යාපනික වැඩසටහනක් වුණාට පොඩ්ඩක් අපි ස්වභාව සෞන්දර්යයත් එක්ක ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. පොඩ්ඩක් පරිසරය දැක බලාගෙන හිත නිස්කලංක කරගෙන මේ වැඩසටහන කරගෙන යන්න අදහස් කරනවා. ඉතින් දරුවනේ මතක තියාගන්න ඕනේ අපිට තියෙන චැලෙන්ජස් කීපයක් ගැන මම අද කතා කරනවා. A level වලට පාඩම් කරන දරුවන්ට ඔයගොල්ලෝ දන්නවා තව මාස 3කට නෝඩු කාලයක් තියෙනවා. O level වලට පාඩම් කරන දරුවන්ට දවස් 200ක් මාස 5ක් 6ක් අතර කාලයක් තියෙනවා. මේ වෙනකොට තත්ත්වය එහෙමයි. ඉතින් මේ වැඩසටහන නුදුරු අවුරුදු වල බලන ඕන කෙනෙක් හිතා ගන්න ඕනේ O level, A level, යුනිවර්සිටි ඩිග්‍රී ඩිප්ලෝමා වලට වැඩ කරනකොට විවිධ මට්ටම් වල විවිධ මානසික මට්ටම් වල ඒ වගේ විවිධ අධ්‍යාපනික මට්ටම් වල ඕගොල්ලෝ මේ වැඩසටහන නරඹනකොට මතක තියාගන්න විභාග මට්ටමේ අපි දේවල් ජයග්‍රහණය කරන්න නම් අපිට ඩිසිප්ලින් එකක් තියෙන්න ඕනේ. හොඳ විනයක් තියෙන්න ඕනේ. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා ඇති ඇහෙනවා ඇති මාත් එක්ක මගේ වටේ ඉන්න පරිසරයත් එක්ක නොයෙක් ශබ්ද ඇහෙනවා. වාහන යන වෙනවා, පොඩි ළමයි කෑ ගහනවා. ඉතින් පිටිපස්සෙන් බැලුවොත් පේනවා මේ හරියේ මෙන්න මේ පාර එකතු වෙන තැන තියෙනවා පොදු නාන ලිඳක්. පිං ලිඳ කියලා මෙතනට කියන්නේ. ඉතින් මේ පාරත් එක්ක මේ ගහකොළ හොඳට වටපිටාවේ තියෙනවා. ඒත් එක්කම හොඳ සබා සෞන්දර්යයෙන් පිරුණු පරිසරයක් ඔයගොල්ලන්ට දැක බලා ගන්න පුළුවන්. මේ කොළඹ නගර මැදේ වුවත් මේක බොහොම නිස්කලංක. ඒ වගේම ලස්සන කිව්වොත් අපි ලස්සන කියලාට වඩා මේකට ගැලපෙන්නේ ගම්බද පරිසරයක් මෙතන තියෙනවා කියලා කිව්වොත් නිවැරදි. මේ සෙනසුරාදා හවස් වරුවක්. ඉතින් ගොඩක් දෙනෙක් සතිය දවස්වල වැඩ කරලා මහන්සි වෙලා ගෙවල් දොරවල් වල අස්පස් කරගෙන තමන්ගේ දුව දරුවන් සමග ගත කරන වේලාවක් හින්දා මේ හැන්දෑවරුවේ මම තීරණය කරා ඕගොල්ලොන්ට පොඩි වැඩසටහනකින් උපදෙස් මාලාවක් ලබා දෙන්න පුළුවන් නම් අපිට බොහොම වටිනවා කියලා. ඉතින් මේ අපේ ගෙදර ගේට්ටුවත් එක්ක ගහකොළ දර්ශන වෙන අන්දම අපේ ගෙදර ඉඳන් එළියට කොහොමද ඕගොල්ලොන්ට දේවල් දිස් වෙන්නේ, ඉදිරිපස කොහොමද තියෙන්නේ, මොනවද තියෙන්නේ කියලා මම පොඩි දෙයක් මේ වැඩසටහනට එකතු කරන්න කල්පනා කරා. සෙනසුරාදා කිව්වම ඔයගොල්ලන්ට ඔළුවට එන්නේ වීකෙන්ඩ් එක. ඒ කියන්නේ අපි විවේක කාලය විවේකීව ගත කරන්න ඕන කාලයක් මේක වැඩ කරනවා කියන එක බොහොම අඩුවෙන්. නමුත් මේක සෙනසුරාදා ඉරිදා කියන්නේ අපේ හොලිඩේ එකක් වගේ කියලා ඔයගොල්ලෝ ඔළුවට එනවා. මොකද පොඩි කාලේ ඉඳන් අපි ඉස්කෝලේ යන කාලේ ඉඳන් සතිය දවස්වල ඉස්කෝලේ ගිහිල්ලා වැඩ කරලා ටියුෂන් පන්තියක සහභාගී වෙනවා නම් එහෙමත් කරලා සෙනසුරාදා ඉරිදා ගෙදර කට්ටිය අම්මා තාත්තා එක්ක නංගි මල්ලි අයියාත් එක්ක සෙල්ලම් කරලා සතුටෙන් විනෝදයෙන් හිටපු කාලයක් තමයි සෙනසුරාදා ඉරිදා කියන්නේ. ඉතින් ඔන්න ඔය කියන කන්සෙප්ට් එක අපි නිරන්තරයෙන් මම හිතන්නේ අපි විශ්‍රාම යනකම් කෙනෙක් කාර්යබහුල ජීවිතේ ඉස්සරහට ගත කරලා රැකියාවක් කරලා විශ්‍රාම යනකම් මෙන්න මේ කන්සෙප්ට් එක ඔළුවේ තියෙනවා. මොකද රැකියා ස්ථානවල වුණත් අපි දන්න බොහෝ වෙලාවට සතිය දවස්වල වැඩ කරලා සෙනසුරාදා ඉරිදා විවේක සුවයෙන් ගත කරන්න තමයි ඒව හැදිලා තියෙන්නේ. ඒ වගේ සිස්ටම් එක තියෙන. එතකොට මෙන්න මේක A level, O level කර නැත්නම් අපි යුනිවර්සිටි එකේ ඩිග්‍රී එකක් ඩිප්ලෝමා එකක් කරනකොට අපි කොහොමද පාවිච්චි කරන්නේ අපේ ඇඩ්වාන්ටේජ් එකක් විදිහට. ඒ කියන්නේ දැන් මේක හැමතිස්සෙම අපිට ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා. ඇයි එහෙම වෙන්නේ? අපි නෝමලි ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ නැඹුරුවක් තියෙන්නේ සෙනසුරාදා වෙනකොට, සිකුරාදා හැන්දෑවරු වෙනකොට ඔළුවෙන් මනසෙන්ම රිලැක්ස් වෙන්න.
මේ මානසික රිලැක්ස් වීම තුලින් අපේ තියෙන එජ් එක අඩු වෙලා අපි සෙනසුරාදා ඉරිදා බොහොම අඩුවෙන් වැඩ කරලා බොහොම අපේ කාර්යක්ෂමතාව බිඳ වැටීමකට ලක් වෙනවා කියලා කිව්වොත් බොහොම නිවැරදි. මොකද ඕගොල්ලෝ කල්පනා කරලා බැලුවොත් පුතාලා A level වලට A3ක් ගන්න එක අපි හැමෝගෙම හීනයක්. අනිත් පැත්තෙන් O level වලට A9ක් ගන්න එක අපි හැමෝගෙම හීනයක්. එතකොට ඕගොල්ලෝ කල්පනා කරනවා ඇති A level වලට ලක්ෂ 3.5ක් දරුවෝ පෙනී සිටිනවා. අනිත් පැත්තෙන් O level වලට ලක්ෂ 6කට ආසන්න ප්‍රමාණයක් ලක්ෂ 5මාරක් දරුවෝ පෙනී සිටිනවා. ඉතින් මේ දෙගොල්ලෝ මෙහෙම පෙනී ඉන්නකොට A level වලට A3ක් ගන්න හම්බෙන්නේ 1000ක් 2000කටත් වඩා අඩු ප්‍රමාණයකට. අනිත් පැත්තෙන් O level වලට A9ක් ගන්න හම්බෙන්නේ බොහොම සුළු ප්‍රමාණයකට. ඇයි මේ වෙනසක්? හැමෝම මූණ දෙන්නේ එකම සබ්ජෙක්ට් සෙට් එකට. ඔයගොල්ලෝ බයෝ සයන්ස්, කම්බයින්ඩ් මැත්ස් නැත්නම් ආර්ට්ස් කොමර්ස් ටෙක් ගත්තොත් A level වල 80000ක් 70000ක් එක් විශේෂ ශාස්ත්‍රයන් වලට පෙනී සිටිනවා. නමුත් මේ හැමදෙනා පෙනී සිටින ශාස්ත්‍රයන් වල A3ක් දාන්න 1000කටත් අඩු සංඛ්‍යාවකට තමයි වරම් හම්බෙන්නේ. එහෙම වෙන්නත් බහුතරයක් දෙනා පෙනී සිටින විශේෂ ශාස්ත්‍ර වල එකම සිලබස් එකක් තිබිලා ලංකාවේ හැමෝටම ටියුෂන් යන්න මේකට ෆිසිකල් ඔන්ලයින් පන්ති හැමතැනම තියෙනවා. හොඳට උපකාරක පන්ති වලට සහභාගී වෙනත් අවස්ථාවක් තිබිලා. ඇයි මෙහෙම වෙන්නේ කියලා කල්පනා කරලා බලුවොත් මම මුලින්දම කිව්වා A3ක් දාන. එහෙම නැත්නම් O level වලට A9ක් ගන්න දරුවට තියෙන ප්ලෑන් එක අනිත් අයට නැහැ. එතකොට මේගොල්ලෝ විභාගෙ දිහා බලන විදියයි අනිත් හැමෝම විභාගෙ දිහා බලන විදියයි දෙවිදියක් කියලා ඔයගොල්ලෝ පැහැදිලිවම තේරුම් ගන්න ඕනේ. එතකොට කොහොමද A3ක් ගන්න නැත්නම් A9ක් ගන්න මට්ටමින් අපි එක්සෑම් එකක් දිහා බලන්නේ? මේක ගැන කල්පනා කරොත් ඔයගොල්ලන්ට තේරෙයි විභාගයක් කියන්නේ නිකන් පාඩම් කරලා තීරි පුරවලා අර කල පුරවලා විභාගයට යන්න නිකන් මැටියෙන් ගඩොල් හදලා ගඩොල් එකතු කරලා තාප්ප බඳිනවා වගේ ෆිසිකලි ගොඩ නගන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේක අපි මානසික ශක්තියක් අපිට මෙන්ටල් ස්ට්‍රෙන්ත් එකක් තියෙන්න ඕනේ එක්සෑම් එකට ෆේස් කරන්න. ඕගොල්ලන්ට මොටිවේෂන් කියලා ඕගොල්ලෝ නිරන්තරයෙන් හොයන්නේ මේ ස්ට්‍රෙන්ත් එක වඩා වර්ධනය කර ගැනීමට එක සාධකයක් කියලාත් මතක තියාගන්න ඕනේ. මොකද අපි හොඳට කල්පනා කරොත් අපිට ප්ලෑන් එකක් එක්ක ඉස්සරහට යනකොට ලොකු දෙයක්. දැන් ඕගොල්ලෝගේ එක්සෑම් එකට තව මාස 3ක්ම තියෙනවා. තව මාස 6ක්ම තියෙනවා කියලා කල්පනා කරොත් මේකේ එන්ඩ් රිසල්ට් එක නැත්තම් එහා කොන දිහා බැලුවොත් ඕගොල්ලන්ට කිසිම අදහසක් ගන්න හම්බෙන්නේ නැහැ. ඕගොල්ලෝ බොරුවට ස්ට්‍රෙස් වෙන එක විතරයි වෙන්නේ. ඕගොල්ලෝ හොඳ ආකාරම දන්නවා මේ වෙනකොට අපේ 2023 A level 3A project එක ආරම්භ වෙලා තියෙනවා. 3A project එකේ 100 day seminar එක පැවැත්වුණා. ඉදිරියට සැප්තැම්බර් මාසයේ සම්මන්ත්‍රණ, ඔක්තෝබර් මාසයේ සම්මන්ත්‍රණයක්, නොවැම්බර් වල සම්මන්ත්‍රණ කිහිපයක් පැවැත්වෙනවා. 3A project එකට A level කරනවා නම් 2023 ඉක්මනින් එකතු වෙන්න ඕනේ 077 025 2921 WhatsApp නම්බරයට ඉක්මනින් මෙසේජ් එකක් දාලා 3A project එකට රෙජිස්ටර් වෙන්න. ඉතින් ඕගොල්ලෝ දන්නවා අපි මේ projects වල කතා කරන දෙයක් තමයි ප්ලෑන් එකක් තියෙනවා කියන්නේ. අපේ ලොකු ටාගට් එක මාස 3ක මාස 6ක වැඩපිළිවෙල අපි පොඩියට කඩලා මේ මාසේ ඊළඟ මාසෙට කඩලා නැත්තම් මේ සති ගණන් වලට බෙදලා සතියෙන් සතිය මේක බ්‍රේක් ඩවුන් කරලා බලන්න ඕනේ. ඒකට හරියම ප්ලෑන් එකක් අපිට තියෙන්න ඕනේ. ඔහේ කිව්වට මේක කිව්වා කියලා අපිට කරන්න ලේසි නෑ. ඒකයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඒක අපි ඔයගොල්ලන්ට ප්ලෑන්ස් දෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක අඩු ගානේ ට්‍රික් එකක් විදිහට පාවිච්චි කරලා අනිත් දේවල් දිහාත් බලන්න ඕනේ. එතකොට ඔයගොල්ලෝ දැනගන්න ඕනේ ලංකාවේ 4 දිග්බායක දරුවෝ මේ විභාග වලට ලෑස්ති වෙනකොට මේ හැමෝම ප්‍රිපෙයාර් වෙනකොට හැමෝම රිසල්ට්ස් දාන්න ලෑස්ති වෙනකොට ඕගොල්ලන්ට ඇඩ්වාන්ටේජ් එකක් කරගන්න. ඔයගොල්ලෝ අනිත් අයට වඩා පියවරක් දෙකක් ඉස්සරහින් ඉන්න ඕනේ. මේ පියවරක් දෙකක් ඉස්සරහින් ඉන්නවා කියන්නේ අනිත් අය වැටෙන අනිත් අය නවතින පෝස්ට් කරන තැන්වලදී ඔයගොල්ලෝ ඉස්සරහට ප්ලේ කරගෙන යන්න ඕනේ. මේ ගේම් එකේ හැටි එහෙමයි. එතකොට සෙනසුරාදා ඉරිදා කියන්නේ දරුවෝ හැමෝම විවේක ගන්න දවස් නම් ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ ඕගොල්ලෝගේ ප්ලෑන් එකේ ටයිම් ටේබල් එකේ සුවිශේෂීම දවස් දෙකක් වෙන්න ඕනේ මේ සෙනසුරාදා සහ ඉරිදා. පුළුවන් උපරිමෙන් ඕගොල්ලෝ මේකේ කාර්යක්ෂමතාව වර්ධනය කරගන්න ඕනේ. මේකට මම හොඳ වැඩක් කියන්න. ඒ කියන්නේ කල්පනා කරලා බැලුවොත් දැන් හැමෝගෙම ඔළුවේ තියෙන සෙනසුරාදා ඉරිදා විවේකයක් ගන්න අවශ්‍යයි කියලා නම් ඔයගොල්ලෝ විවේකෙත් ප්ලෑන් කරන්න ඕනේ. ඔයගොල්ලන්ගේ ඉන්ටර්වල් එක මේ බ්‍රේක් එකත් ප්ලෑන් කරන්න ඕනේ. හොඳම උදාහරණ තමයි සෙනසුරාදා පුළුවන් උපරිමයෙන් වැඩ කරලා ඉරිදා හවස 6න් පස්සේ විවේක කාලයක් යොදා ගන්න. ඒ කියන්නේ 6න් පස්සේ ඔයගොල්ලෝ මුකුත් අල්ලන්නේවත් නැහැ. 6න් පස්සේ ඔයගොල්ලෝ තනිකර විවේකයක් ගන්නවා. හැබැයි සිකුරාදාත් සෙනසුරාදාත් උපරිමයෙන් වැඩ කරලා ඉරිදා උදේවරු ඉඳන් හවස 5 වෙනකම් උපරිමයෙන් වැඩ කරත් ඔයගොල්ලෝගේ මානසිකව සයිකොලොජිකලි දන්නවා ඔයගොල්ලන්ට බ්‍රේක් එකක් තියෙනවා ඉදිරියට. ඒකට ඔයගොල්ලෝ සිකුරාදා ඉඳන් වැඩ කරගෙන යද්දි බ්‍රේක් එකක් ගන්න ඕනේ. බ්‍රේක් එක කොතනද කියලා දන්නේ නැතුව වැඩ කරනවට වඩා බ්‍රේක් එකක් ප්ලෑන් කරලා වැඩ කරොත් සයිකොලොජිකලි ඔයගොල්ලෝ ඉස්සරහින් ඉන්නවා. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ මෙන්ටල් ස්ට්‍රෙන්ත් එක මානසික ශක්තිය හැමෝටම වඩා ඉස්සරහින් තියෙනවා. හරියට දේවල් ප්ලෑන් කරලා මේක ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. මේක එක ට්‍රික් එකක් විතරයි. තව දෙයක් තමයි ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. කරන වැඩ හැම එකම ඔයගොල්ලෝ ප්ලෑන් කරනකොට දැන් දිනින් දින ඔයගොල්ලෝ ටු ඩු ලිස්ට් හදනවා. ඉස්සරහට හෙට මොනවද කරන්න, අනිද්දා මොනවද කරන්න කියලා ඔයගොල්ලෝ ප්ලෑන් කරනවා. හැබැයි මේ හැම දෙයකම උඩින් ඔයගොල්ලන්ට වීක්ලි ප්ලෑන් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ මාස 3ක එක්සෑම් ප්ලෑන් එකක් ඔයගොල්ලන්ට තියෙනවා.
ඉදිරි මාසේ මාස 2 මාස 3 4 ඔයගොල්ලෝ මාසෙන් මාස plan එක කැඩුවට පස්සේ මේ හැම සතියෙටම අදාළව වැඩ කොටසක් ඔයගොල්ලෝ plan කරලා තියෙනවනේ මෙන්න මේ කොටස මේ සතිය තුල සම්පූර්ණ වෙන්න ඕනි කියලා. අන්න එහෙම වුණාම ඔයගොල්ලෝ දන්නවා හෙට ඔයගොල්ලෝ මේ ලොකු කොටසෙන් කොච්චර කෑල්ලක් කරලා ඉවර කරන්න ඕනද? අනිද්ද කොහොමද? අනිද්ද කොහොමද? කොටසෙන් කොටස ඔයගොල්ලන්ට ඉදිරියට ටාගට් එකට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් මතක තියාගන්න ඕනේ. A level කරන කට්ටිය O level කරන අය විශේෂයෙන් මතක තියාගන්නත් ඕනේ. මේ විදිය තමයි ඔයගොල්ලෝගේ විභාගෙත් සැලසෙන්නේ. සැලසුම් කරන්න ඕනේ. මොකද 9A project එක 2023 ආරම්භ වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් දැන් අගෝස්තු 10 පැවැත්වෙනවා 200 days seminar එක. ඒ වගේම ඉදිරියට ඔයගොල්ලන්ටත් 100 days plan එක එනවා. ඒ හින්දා පුළුවන් ඉක්මනට මේ 9A project එකටත් register වෙන්න 077 0252 2921 WhatsApp කරන්න registration වලට 9A project එකටයි 3A project එකටයි. ඉතින් මේ වගේ තොරතුරු මේ වගේ tips ඔයගොල්ලන්ට ගේන්න මම බලාපොරොත්තු වෙනවා මේ සෙනසුරාදා ලස්සන දවසක හවස් වරුවේ. ඉතින් දිගටම රැඳී ඉන්න අපේ වීඩියෝස් එක අපේ channel එකත් එක්ක ඉක්මනින් අපි ඔයගොල්ලන්ට තවත් මේ වගේ අපූර්ව වැඩසටහනක් ගෙන එන්න නියමිතයි.